හායි කට්ටියටම අද මම ඔයාලට කියලා දෙන්න Fiverr කරන ගොඩක් දෙනෙක් ඔයාලට නොකියන දෙයක්. එතකොට ඒ දේ තමයි ගොඩක් ඔය graphic designers ලා නැත්නම් logo design කරන කට්ටිය නැත්නම් ඔය ලොකු expertsලා වගේ Fiverr වල ඉන්න ගොඩක් කට්ටිය කරන්නේ sub orders කරනවා. sub orders කියලා කියන්නේ එයාලගේ පල්ලෙහා ඉන්න කෙනෙක්ට වැඩක් කරන්න දීලා එයාලා ඒකෙන් සල්ලි හොයනවා. එතකොට අපි හිතමු මං ඉන්න $50කට ගිග් එකක් දාලා තිනවා. ඒ $50 ගිග් එකෙන් මට ඕඩර් එකක් ආවා. මම මොකද්ද කරන්නේ? මට වඩා පල්ලෙහා මට්ටම කියලා කියන්නේ O level ඉවර වෙලා ඒ කියන්නේ මේ environment එක නැත්නම් මේ field එකට enter වෙන්න try කරන ලොකු talent එකක් තියෙන පොඩි මල්ලි කෙනෙක් ඒවා නගි කෙනෙක් ඒවා එයාලට ඕඩර් එක දෙනවා. මේක මට කරලා දෙන්න. මට $10ක් දෙන්න කියලා. එතකොට $50න් $10ක් කොහොමත් Fiverr කපා ගන්නවා. ඒ මෙයාට net profit එක තියෙනවා $30ක. ඒ කියන්නේ ඕක තමයි සාමාන්‍ය genuine ක්‍රමය. genuine ක්‍රමය කියලා කියන්නේ ඕක තමයි usually ඔය එක්තරා level එකකට ආවට පස්සේ Fiverr එකේ ඉන්න කට්ටිය කරන දේ. ඒකත් එයාලට කම්මැලි එතනින් පස්සේ වැඩ කරන්නේ. එතකොට එහෙම තමයි ගොඩක් කට්ටිය earn කරන්නේ. ඒත් ඒ level එකට ආවට පස්සේ ඒ level එකට එන්න කලින් earn කරන්න හුඟක් අමාරුයි. එතකොට මම ඔයාලට කියන්න යන්නේ අද එහෙම sub orders කරන්නේ නැතුව ඔයාලගම එකක් කරගන්න කිසිම knowledge එකක් ඕනේ නැහැ. හැබැයි ලොකු expert කෙනෙක් වගේ මේක කරන්න පුළුවන්. එන ලොකු expert කෙනෙක් වගේ මේක කරන්න පුළුවන්. මම මේ කරපු ක්‍රමයක් තමයි ඔයාලට කියන්නේ. නැතුව මම හිතපු ක්‍රමයක් හෝ තව කෙනෙක් කියපු ක්‍රමයක් නෙමෙයි. මේ මගේ $435න් $350කට වඩා මම earn කරලා තියෙන්නේ මෙන්න මේ ක්‍රමයෙන්. මේ මගේ main Fiverr account එක නෙමෙයි. මම ඔයාලට කලින් කිව්වා වගේ මේ මගේ main Fiverr account එක නෙමෙයි. එතකොට main Fiverr account එක නැතුව secondary Fiverr account එකෙන් මම මේ වගේ ප්‍රමාණයක් earn කරලා තියෙන්නේ මෙන්න මේ හරිම simple ක්‍රමයකින්. ඒකට ප්‍රධාන හේතු දෙකක් තියෙනවා. පළවෙනි හේතුව තමයි competition එක මාත් එක්ක හුඟක්ම අඩුයි. හේතුව $5කින් තමයි මගේ gig එක පටන් ගන්න. ඒ කියන්නේ මගේ gig එක ගන්න ඕනම කෙනෙකුට මේක හුඟක් affordable. දෙවෙනි එක තමයි මේකේ මට නිර්මාණය කරන්න. මේක ඉන්නනේ මම 4K වලින් තමයි render කරලා දෙන්නේ. ඒත් 4K වලින් render කරලා දුන්නට මට මේක නිර්මාණය කරන්න යන්නේ විනාඩි 15යි 20යි අතර වෙලාවක. එතකොට විනාඩි 15යි 20යි අතර වෙලාවකට මට $5ක් හම්බ වෙනවා gig එකකට. ඒත් ඔයාලා හිතුවට $5කින් මොකද්ද කරන්න පුළුවන් කියලා. ඔය USA වල වගේ ඉන්න කට්ටිය අපි ලිමිට් එකක් දානවා මෙන්න මේ ප්‍රමාණයට වඩා අපිට කරන්න බැහැයි කියලා. එතකොට යාළුවා මොකද්ද කරන්නේ? මේ ඒ ලිමිට් එකට එහයින් කරන්න අපිට වෙනම charge දෙනවා, වෙනම tips ගෙවනවා. ඉතින් එතකොට ඔය $5කට වඩා ලොකු ප්‍රමාණයක් හොයාගන්න පුළුවන්. මම එක gig එකකින් විනාඩි 15යි 20යි අතරේ කරපු එක gig එකකින් හොයලා තියෙනවා $50. එතකොට මේක හරිම සක්සස්ෆුල් ක්‍රමයක්. ඉතින් ඔයාලා ඕනම කෙනෙකුට හරිද ලැප් එකක් PC එකක් තියෙන ඕනම කෙනෙකුට මේක කරන්න පුළුවන්. අමාරු නෑ. එතකොට දැන් ඇත්තම කතාව මම මේ වෙබ්සයිට් මේ Fiverr account එක තියන් හිටියට මම කවදාවත් මේකේ වැඩ කරන්නේ නෑ. මම මේකේ එන ඕඩර් එක අපේ මල්ලි කෙනෙක් ඉන්නවා ඕලවල් ඉවර වුණ ගමන් ඉන්නේ. එතකොට ඒ මල්ලිට කියලා තමයි කරන්නේ. එතකොට ඒ මල්ලිට තමයි මේකේ තියෙන හැම ප්‍රශංසාවක්ම යන්නේ. ඒත් මනි ටික මගේ ඒත් මම යට 50% දෙනවා මගේ net profit එකෙන්. එතකොට මේ $435න් හරියටම යට භාගයක් යාට ගිහිල්ලා තියෙනවා. මෙතන 435 නෙමෙයි 450ක් 460ක් විතර තියෙනවා. මම මොනවා හරි බයි කරා ඒකෙන් 435ක් කියලා පෙන්නනවා. එතකොට මේ මල්ලිට $225ක් වගේ ඒ මල්ලිට දිගිහිල්ලා තියෙනවා. ඊටු 225 මම කිසිම දෙයක් කරන්නේ නැතුව account එක create කරපු හේතුව හින්දා මේ account එක create කරලා මේ වෙන්න ඕන ක්‍රියාවලිය මගේ ඔළුවේ තියෙන හින්දා මම earn කරලා තියෙනවා. අනිත් එක මට මේකේ තියෙන සල්ලි එළියට ගන්න උවමනාවක් තාම ඇති වෙලත් නැහැ. එතකොට මාද වෙනකම් මේක 2020 නිර්මාණය කරලා තියෙන account එක 435 withdraw කරලම නැහැ සතයක්වත්. හරි. අපි බලමු කොහොමද කරන්න කියලා. එතකොට මම කරලා තියෙන මෙතන 3D slide show. 3D slide show තමයි නිර්මාණය කරන්නේ. 3D slide show නිර්මාණය කරන්නේ ඔය නිකන් normal web apps වලින්වත් online ක්‍රමයකින්වත් නැත්නම් ඔය Filmora වගේ පොඩි මේ apps වලින්වත් නෙමෙයි softwares වලින්වත් නෙමෙයි මම මේව නිර්මාණය කරන්නේ After Effects වලින්. ඒ කියන්නේ high quality rendering වලින් නිර්මාණය කරන්නේ. එහෙම කියපු ගමන් ඔයාලට බය හිතෙනවා ඇති අම්මෝ After Effects කොහොමද අපි කරන්නේ? Premiere Pro කොහොමද අපි කරන්න කියන එක. ඒක අමාරුම නැහැ. මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද කරේ කියන එක. මම කරේ මොකද්ද? මම ඉස්සෙල්ලා gig එක නිර්මාණය කරන්න කලින් After Effects අනිවාර්යයෙන්ම download කරලා තියන් ඉන්නවා.
After Effects download කරාට පස්සේ තියෙනවා දෙයක් template කියලා. template එකක් කියලා කියන්නේ ඒ template එකෙන් අපිට කරන්න තියෙන්නේ edit කරන්න විතරයි. එයාලා සම්පූර්ණයෙන්ම නිර්මාණය කරලා තියෙනවා template එක. ඒ template එකේ එයාලගේ ෆොටෝ එක වෙනුවට අපේ ෆොටෝ එක රීප්ලේස් කරන එක විතරයි මට කරන්න තියෙන්නේ. ඇත්තම කතාව. එතකොට මම මේ හැම gig එකේම කරන්නේ මොකක්ද? එයාලා මම ඔයාලට මේ template එකක් පෙන්නන්නම්. template එකක් ගන්න free template ගන්න අපිටම template මිලයි. template free ගන්න පුළුවන් website එකක් තියෙනවා. මේ website එකේ ඉඳන් තමයි මම ඇත්තටම මෙච්චර ගාණක් හොයලා තියෙන්නේ. එතකොට මම මෙතන මේ site එකේ මේ නම description එකේ දාලා ඇති. අපි යමු search කරමු 3D slide show කියලා. 3D slide show කියලා මේ search කරාම මෙතන එනවා අපිට ලොකු 3D slide shows. එතකොට සාමාන්‍යයෙන් 3D slide show වලට වඩා 3D parallax slide show වලට ලොකු ඉල්ලුමක් තියෙනවා. ඒකත් ඒවා render කියන්නේ ඒවා ගොඩක් අමාරුයි කියලා හිතන හින්දා ඩොලර් 5කට ගොඩක් කට්ටිය හිතන මේක හුඟක් වටිනවා කියලා. ඒකත් වෙනනේ මේකම Fiverr එකේ යන්නේ ඩොලර් 20 25 වගේ ප්‍රමාණයක් වලට. එතකොට මම මෙතන ගිහිල්ලා මේ වීඩියෝ එක ඉතින් ඔන්න ඔය වගේ quality වීඩියෝ එකක් නිර්මාණය කරන්න පුළුවන් මට මෙන්න මේ template එක මෙතනින් free download කරගත්තට පස්සේ මෙන්න මෙතනින් download file දුන්නම Zofile website එකට යනවා. මෙතන මේක දීලා megabyte 6.3යි. ඒක download කරලා මට කරන්න තියෙන්නේ just ඕක open කරන්න After Effects වලින්. After Effects වලින් open කරලා ඒකේ මෙයාලා අපිට පෙන්නුම් කරලා දීලා තියෙනවා short video එකක placeholders 12ක් තියෙනවා, medium එකක 18ක් තියෙනවා, long video එකේ 36 තියෙනවා කියලා. එතකොට ඔයාලට gig එක නිර්මාණය කරන්න පුළුවන් Fiverr එකේ placeholder 12කට basic කියලා $5යි, 18ට 10යි, 36ට 20යි කියලා වගේ. එතකොට ඔන්න ඔය විදිහට තුනක් නිර්මාණය කරන්න පුළුවන්. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ එයාලගෙන් අනිවාර්යයෙන්ම requirement එක දාන්න 12ක් හෝ 12ට අඩු වෙන්න ඕන $5කට, 18ක් හෝ 18ට අඩු වෙන්න ඕන $10කට, 36ක් හෝ 36ට වඩා අඩු වෙන්න ඕන $20කට. එතකොට ඔන්න ඔය විදිහට gig එක නිර්මාණය කරාට පස්සේ එයාලා order එකක් දැම්ම ගමන් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාට මේ template එක After Effects වලින් open කරලා ඒ After Effects වල මෙන්න මේ placeholders තියෙන තැන තියෙනවා. ඒ placeholders වලට ගිහිල්ලා ඔයාට order එක දීපු කෙනා send කරපු photos ටික replace කරන එක විතරයි. ඒ replace කරලා එයාලා ඔයාට audio file එකක් දුන්නා නම් ඒ audio file එක add කරගන්න එක විතරයි. එයා ඔයාට කියනවා ඔයාට audio file එකක් දාන්න කියලා. එහෙනම් ඔයාට ඒ audio file එක දාන්න විතරයි තියෙන්නේ. එතකොට මේක සාමාන්‍යයෙන් sometimes ඒ විදිහටම ලේසි වෙන එකක් නෑ. sometimes එයාලා ඉල්ලාවි මේකේ මට colors ටිකක් වැඩි කරගන්න ඕන, colors ටිකක් අඩු කරගන්න ඕන. ඔහොම කියලා ඒකින්ද ඒක කරන අතරතුරේම පොඩ්ඩක් After Effects ගැනත් දැනගන්න. ඒක ඇත්තටම හොඳයි. එතකොට ඔන්න ඔය විදිහට කරලා ඔයාට replace කරලා ඔයාලා සාමාන්‍ය website එකක් ගත්තොත් copy paste කරනවා වගේ After Effects වල replace කරලා හරිම ලේසි විදිහට ඔයාට මුදල් උපයන්න පුළුවන්. මේක සාමාන්‍යයෙන් ගොඩක් දෙනෙක් කරනවා. හැබැයි කීප දෙනෙක්ම කිසිම දෙනෙක් මම දැක්කේ නැහැ YouTube එකේ කියලා තියෙනවා. ඉතින් මේක මමත් හරිනම් කියන්න හොඳ නැහැ. ඒකත් එතකොට ඔයාලා මට competitors විදියට එනවා. ඒත් ඒක ප්‍රශ්නයක් නැහැ. ඇත්තටම ඔය O level ඉවර වුණා හරි A level ඉවර වුණා හරි මල්ලි කෙනෙක් ඉන්නවනම් නැත්නම් ඔය Fiverr එකට ඇවිල්ලා තාම පළවෙනි ඩොලර් එක හොයාගන්න බැරි වුණ කෙනෙක් ඉන්නවනම් හරිම මේ පොඩ හිතලා පොඩ වෙලාව අරගෙන ඔය After Effects එක පොඩ්ඩක් හුරු වෙලා කරන්න ගන්න. ඔක්කොම ගත්තු ගමන් කරන්න යන්න එපා. ඔක්කොම පෝස්ට් කරලා තියන්න. එකක් දෙකක් කියනෝනේ ඔයාම එඩිට් කරලා බලන්න. එඩිට් වෙනවද, ලස්සනට එනවද, රෙන්ඩර් වෙනවද? එහෙම ඔක්කොම වුණාට පස්සේ ඔයා මේ gig එක දාන්න. gig එක දැම්මට පස්සේ gig එක දාපු ගමන් අනිවාර්යයෙන්ම ඔය orders එහෙම එන්නේ නැහැ. එතකොට ඒවා populate කරන්න ක්‍රම තියෙනවා. ඒවා reach කරන්න ක්‍රම තියෙනවා. SEO කරන්න ක්‍රම තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට එතනින් එහාට අපි බලමු gig එකක් දැම්මට පස්සේ කොහොමද populate කරගන්නේ මේ SEO කරගන්නේ. මේ වීඩියෝ එකක් මම ඉස්සරහට ගේන්න. තව එකක් දැනටම විනාඩි 10ක් ඉවරයි. ඒකින්ද මම වැඩියෙන් තව කතා කරන්න යන්නේ නැහැ. ඔයාලට ඕන නම් මම live කරලා පෙන්නන්න කොහොමද template එක edit කරන්න කියලා පටස් ගාලා After Effects එක ඇතුලේ එහෙම edit කරලා කොහොමද 4K වලට render කරන්න කියන එක. එහෙම වීඩියෝ එකක් අවශ්‍යයි නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ දාන්න. මම අනිවාර්යයෙන්ම
වීඩියෝ එකක් නිර්මාණය කරලා ඔයාලට ලයිව් කරලා පෙන්නන්නම් කොහොමද මේක කරන්න කියලා. අනිත් එක හැම වෙලේම ඔයාලට හම්බෙන ක්ලයන්ට් එක්ක සුහදව ඉන්න. ඒකවල මේ පේනවා ඇති great job amazing job. මම ඉන්නනේ මාසයක් ඉන්නෝනේ මේ සයිට් එක මේ නවත්තලා දීලා තිබ්බේ. sorry මේක පෝස්ට් කරලා දීලා තිබ්බේ. මම දැන් තමයි ඔන්ලයින් ගත්තේ. එතකොට ඔයාලට තේරෙනවා ඇති මේක කරන්න පුළුවන්. මේක කරන්න පුළුවන් ඔයාලටත් කරන්න පුළුවන්. එතකොට කවදාවත් give up කරන්න එපා. give up නොකර කරනවා නම් අනිවාර්යයෙන්ම කරන්න පුළුවන්. Fiverr කියලා කියන්නේ සාමාන්‍ය ලොකු ප්‍රමාණයක් earn කරන්න පුළුවන් තැනක්. අනිත් එක ගොඩක් කට්ටිය කියන competition වැඩි කියලා. competition වැඩි කියලා දෙයක් නැහැ. ඇත්තටම ඕනම කෙනෙක් give up කරන්නේ නැතුව කරනවා නම් ඕනම කෙනෙක්ට මේක කරන්න පුළුවන්. කොච්චර සල්ලිකාරයෙක් වුණත් ඔයයි තව කෙනෙකුයි එකම දේ නම් දෙන්නේ. උදාහරණයක් විදිහට කෙනෙක් ඉන්නවා එයා 5 star rating best seller කෙනෙක් Fiverr Pro එක පාවිච්චි කරනවා. එයාත් දෙනවා 3D romance slide show එකක් 1080p. මගේම gig එක දෙනවා $50කට මම දෙනවා $5කට. එතකොට එන කෙනා අරයා Fiverr Pro කියලා එයාට $50ක් දීලා එහෙම ගන්නෙ නැහැ. මොනතරම් කිව්වත් සාමාන්‍ය මිනිස්සෙක්ගේ nature එක ඇවිල්ලා එකම දේ අඩුවට තියනවා නම් ගන්නෙ අඩුවට. එතකොට සම්ටයිම් මගේ එක 5 වෙලා එයාගේ 10 වුණා නම් එයාට යන්න chance එක තියෙනවා trust එක වැඩි. දැන් එහෙම නැතුව 5යි 20යි කියලා තියෙනවා නම් ඒ වෙලාවට trust එකට වඩා affordability එක තමයි වැදගත් වෙන්නේ. ඉතින් අපේ target එක affordability එක හදාගත්තට පස්සේ ඔයාලට gigs නිර්මාණය කරන්න පුළුවන් මීට වඩා expensive value එකකට. ඒකෙන්ද පොඩි තැන ඉඳන් පටන් ගන්න. පොඩි තැන ඉඳන් $5 ඉඳන් පටන් ගන්න. මේක මම ඉන්න අර මල්ලිටම තමයි දෙන්නේ මේ account එක. ඒක හින්දා මේක මම යාට කියන්නේ $5කට වඩා දැනට වැඩි කරගන්න එපා කියලා. ඒත් දැනට level 1 seller කෙනෙක් level 1 එක පන්නලා ගියා කියලා කියන්නේ ඒකත් එක්තරා විදිහක හොඳ place එකක් position එක Fiverr එක ඇතුලේ. ඉතින් ඔයාලටත් මේක අනිවාර්යයෙන්ම කරගන්න පුළුවන්. give up කරන්න එපා. මේක ඇත්තටම කරපු ලොකු දෙයක් නෑ. මේ account එක ඇත්තටම කරපු ලොකු දෙයක් නෑ. මේක මම හිතන්නේ test වත් හරියට කරලා නෑ. මොනවත් enroll වෙලත් නෑ. batches මොනවත් තරම්වත් නෑ. නිකන් gigs 4ක් දාලා තියෙනවා. ඒක එකක් ඉන්නෝනේ අර drop service මම කලින් වීඩියෝ එක කරපු එක වගේ. අනිත් තුනම මේ විදිහට after effects template edit කරපු gig තුනක් තියෙන. කිසිම talented ලොකු talent එකක් එක්ක කරපු gigs නෙමෙයි තියෙන්නේ. ඒ කියන්නේ මගේ main account එකේ තියෙන්නේ. මගේ talent එකෙන් පාවිච්චි කරන account එක. මේ තියෙන්නේ මම secondary account එක මේ සිංහලයේ YouTube channel එක වෙනුවෙන් නිර්මාණය කරපු account එක. මේකෙන් ඇතරම අර මල්ලි කෙනෙක් ලොකු සාමාන්‍ය ලාභයක් හොයාගත්තා. ඉතින් මටත් සාමාන්‍ය ලාභයක් හම්බ වුණා මේකෙන්. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම මේ ක්‍රමය try කරලා බලන්න. අනිවාර්යෙන් comment section එකේ මොනවාරි ප්‍රශ්නක් තියෙනවා නම් දාන්න. එහෙම නැත්නම් මගේ website එක sinhalaguide.com ඒ website එකට ගිහිල්ලා ඒකට මේකට අදාළ ආටිකල් එක යටින් අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. මේ වීඩියෝ එක යටිනුත් comment එකක් දාන්න. මේ subscribe කරලා නැත්නම් subscribe කරන්න. ස්තුතියි වීඩියෝ එක නරඹුවාට. background එකේ කුකුල්ලු හඬරන සද්දයක් හරි tree wheel සද්දයක් හරි ආවන sorry මේ ඉන්නේ noisy area එක මේ ගෙවල් මාරු වුණා ඒකෙන් හින්දා පොඩ්ඩක් noisy thank you